මේ ක්ලාස් එකේ ඉන්න ඔයාලා Zoom එකට දාලා තියෙන messages check කරනකොට මම දැක්ක කෙනෙක් message එකක් දාලා තිබුණා Sir please teach us how to use should and should be. Sir අපිට should සහ should be භාවිත කරන ආකාරය උගන්වන්න කියලා message එකක් දාලා තිබුණා. ඇත්තට මේ message එක දාපු එක්කෙනා ගැන මට සතුටුයි මට ආඩම්බරයි. I'm so proud of you. ඇයි language එකක් ඉගෙන ගන්නකොට පොඩි කුතුහලයක් තියෙන්න ඕන. සෝදිසියක් තියෙන්න ඕන. මේවා එන්නේ කොහොමද? ඇයි මෙතෙන්ට මේක එන්න බැරි? අන්න ඒ වගේ පොඩි කුතුහලයක් සෝදිසියක් තියෙන්න ඕන. දැන් ඇත්තටම අපි should සහ should be auxiliary verbs උගන්වනකොට පැහැදිලිව ලස්සනට කියලා දෙනවා. නමුත් දැන් මගෙන් අහලා තියෙන නිසා මැසේජ් එකක් දාලා තියෙන නිසා මම පොඩ්ඩක් ඔයාලට කියලා දෙන්න විනාඩි කිහිපයක් අරගෙන should සහ should be භාවිත කරන ආකාරය මම පොඩ්ඩක් සරලව simply explain කරන්න. සාමාන්‍යයෙන් අපි යම් කිසි දෙයක් කළ යුතුයි කියනකොට should භාවිත කරනවා. ඒ වගේම මතක තියාගන්න advice එකක් දෙනකොටත් අවවාදයක් දෙනකොටත් අපි කාට හරි should භාවිත කරනවා. එතනින් එහා තව ගොඩක් භාවිතයන් තියෙනවා හොඳේ. මං එව්වා ඒ අදාළ ලෙසන් එකේදී ඔබට කියලා දෙන්නම් ක්ලාස් එකේ. දැන් අද මම මේ ඔබ මැසේජ් එකක් එවපු නිසායි පොඩ්ඩක් විස්තර කරන්න. should කියන්නේ යුතුයි. නේද? එතකොට මේ වචනේ එල් අකුර silent. ඒක ශබ්ද වෙන්නේ නැහැ. එල් අකුර silent. should යුතුයි. යම් කිසි දෙයක් කළ යුතුයි කියනකොට අපි ගන්නවා. අවවාද දෙනකොටත් අපි should ගන්නවා. හොඳට මතක තියාගන්න should පස්සේ තියන්නේ ක්‍රියාපදයේ base form එක. ඒ කියන්නේ should පස්සේ තියෙන ක්‍රියාපදයේ කිසිදු වෙනසක් අපි කරන්නේ නැහැ. කතෘ ළඟින්ම තමයි should භාවිත කරන්නේ. should තියන්නේ. දැන් අපි සරල වාක්‍ය කීපයක් ගමු. මම දැන් යා යුතුයි. එහෙම නැත්නම් මම දැන් යන්න ඕන. මේ should තුල ගැබ් වෙලා තියෙනවා ඕන කියන අදහසක්. මම දැන් යන්න ඕන. මම දැන් යා යුතුයි. I should go now. I should go මම යා යුතුයි මම යන්න ඕන now දැන්. I should go now මම දැන් යන්න ඕන. මම දැන් යා යුතුයි. පැහැදිලි නේද? හරි ලේසි. දැන් මේවා ඇත්තටම මම auxiliary verbs වලදී ඒ lesson එකේදී ඔබට ලස්සනට කියලා දෙනවා තවත් හොඳට. අර මැසේජ් එකක් දාපු නිසායි මම පොඩ්ඩක් මේ පැහැදිලි කරන්නේ. හොඳයි අපි තව එක්සැම්පල් එකක් ගමු මෙන්න මෙහෙම. ඔබ වැඩිපුර එළවලු ආහාරයට ගත යුතුයි. ඔබ වැඩිපුර එළවලු ආහාරයට ගත යුතුයි. කොහොමද ඒක සිම්ප්ලි කියන්නේ? සරලව කියන්නේ කොහොමද? ඔබ ආහාරයට ගත යුතුයි. You should eat. You should eat more vegetables. You should eat more vegetables. ඔබ වැඩිපුර එළවලු ආහාරයට ගත යුතුයි. දැන් මම මේ ඔබට කියන්නේ should භාවිතය. should පස්සේ ක්‍රියාපදයේ base form එක තියන්නේ නැත්නම් අපි කියනවා infinitive අවස්ථාව. කිසිදු වෙනසක් කරන්නේ නැහැ. හොඳයි. අපි තවත් උදාහරණයක් ගමු should භාවිතයේ සම්බන්ධයෙන්. මම ඕනම දෙයක් කියලා දෙනකොට පිළිවෙලටනේ කියලා දෙන්නේ. නේද? කාලය අරගෙන හරි පිළිවෙලට සරලව ඔබට කියලා දෙනවා. හොඳයි. අපි කොහොමද කියන්නේ? අපි අපේ දෙමව්පියන් හොඳින් රැක බලා ගත යුතුයි. අපි අපේ දෙමව්පියන් හොඳින් රැක බලා ගත යුතුයි. රැක බලා ගන්නවට ඉංග්‍රීසියෙන් කියන්නේ look after කියලා. look after අපි ඒක වේගයෙන් කියනකොට look after කියලා කියන්නේ. රැක බලා ගන්නවා look after. ඒක phrasal verb එකක්. නොඑසේ නම් අපි කියනවා ඒකට සිංහලෙන් යුගල ක්‍රියාපදයක්. look after. We should look after. අපි රැක බලා ගත යුතුයි. ක්‍රියාපදයේ කිසිදු වෙනසක් කරන්නේ නැහැ. We should look after our parents. අපේ දෙමව්පියන්. හොඳින් කියන්න අපි වාක්‍යයකට well දානවා. We should look after our parents well. අපි අපේ දෙමව්පියන් හොඳින් රැක බලා ගත යුතුයි. ඊටාම සරලව මම ඔබට කියලා දෙනවා පියවරෙන් පියවර. හරි. අපි යමු තව වාක්‍යයකට.
මෙන්න මෙහෙම ඇඩ්වයිස් එකක් දෙනකොට කොහොමද කියන්නේ? ඔයා මුදල් ටිකක් ඉතුරු කරගත යුතුයි. ඔයා මුදල් ටිකක් ඉතුරු කරගත යුතුයි. ඉතුරු කරනවට මොකද්ද කියන්නේ? ඉතුරු කරනවට අපි කියනවා සේව් කියලා. මුදල් ටිකක් some money. ඔයා මුදල් ටිකක් ඉතුරු කරගත යුතුයි. නිකන් එක ඇඩ්වයිස් එකක් වගේනේ. You should save some money. You should save some money. ඔයා මුදල් ටිකක් ඉතුරු කරගත යුතුයි. පැහැදිලි නේද? හොඳයි. යුතුයි වගේම යුතු නැහැ කියලාත් අපි කියනවානේ. දැන් මම යම් කිසි දෙයක් උගන්වනකොට ඒක මේ පැහැදිලිව පිළිවෙලට ලස්සනටම උගන්වන්න ඕන කියලා දෙන්න ඕන. හරි. දැන් යුතුයි කියනකොට should ගන්නවා, යුතු නැහැ කියනකොට නැත්තම් නොකල යුතුයි කියනකොට should not භාවිත කරනවා. should not කෙටි කරලා ඔබට පුළුවන් shouldn't කියලා කියන්න. should not shouldn't කියලා කියන්න පුළුවන්. අපි කොහොමද කියන්නේ මෙන්න මේක? අපි ජලය නාස්ති නොකල යුතුයි. නාස්ති කරනවට ඉංග්‍රීසියෙන් කියන්නේ waste කියලා. waste නාස්ති කරනවා, අපතේ යවනවා. අපි ජලය අපතේ නොහැරිය යුතුයි. නාස්ති නොකල යුතුයි. We should not waste. එහෙම නැත්නම් we shouldn't waste. We shouldn't waste water. අපි ජලය නාස්ති නොකල යුතුයි. පැහැදිලි නේද? ඔයා සීතල වතුර නොබිය යුතුයි. එහෙම නේද සිංහලෙන් කියන්නේ? ඔයා සීතල වතුර නොබිය යුතුයි. මන් දන්නේ සිංහල වැරදුනාද මන් දන්නේ නේද? හරිනේ. ඔයා සීතල වතුර බොන්න ඕන නැහැ. හරි. බොන එක නොකල යුතුයි කියන එක මම මේ කියන්නේ. කොහොමද කියන්නේ? සීතල වතුර cold water. සීතල වතුර cold water. You should not drink cold water. දැන් කවුරු හරි සෙම අමාරුවකින් එහෙම නැත්නම් හෙම්බිරිස්සාව අසනීපයකින් ඉන්නකොට අපි කියනවනේ ඔයා සීතල වතුර බොන්න එපා. සීතල වතුර බීම නොකල යුතුයි. කියනවා නේද? කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන්? You should not drink cold water. should not කෙටි කරන්න පුළුවන්. You shouldn't drink cold water. You shouldn't drink cold water. ඔයා සීතල වතුර බීම නොකල යුතුයි. අපි තවත් උදාහරණයක් ගමු. should not එහෙම නැත්නම් shouldn't නොකල යුතුයි කියන අදහස කියන්නේ අපි සතුන්ට හිංසා නොකල යුතුයි. හිංසා කරනවට අපි කියන්නේ harm කියලා. අපි කියන්නේ don't harm animals. සතුන්ට හිංසා කරන්න, කරදර කරන්න එපා. harm හිංසා කරනවා. We should not harm animals. එහෙම නැත්නම් we shouldn't harm animals. අපි සතුන්ට හිංසා නොකළ යුතුයි. හොඳයි. ඔන්න දැන් මම should සහ should not ඔබට පැහැදිලිව කියලා දුන්නා. දැන් ඔන්න මම එනවා should be භාවිතය ගැන ඔබට කියන්න. අපි should be භාවිත කරනවා passive voice වලදී. should be ට පස්සේ ඔබ හොඳින් මතක තියාගන්න ක්‍රියාපදයේ past participle අවස්ථාව තමා ගන්නේ passive voice භාවිතයේදී. passive voice භාවිතයේදී අපි should be ට පස්සේ ක්‍රියාපදයේ past participle භාවිතය තමා ගන්නෙ. පැහැදිලි නේද? right. හොඳයි. අපි දැන් සමහර වාක්‍ය කියනවානේ කර්තෘ කෙනෙක් නැතිව. දැන් උදාහරණයක් ගත්තොත් මේ කාමරය පිරිසිදු කළ යුතුයි. එතන යුතුයි කියලා ඇහුණා නේද? මේ කාමරය පිරිසිදු කළ යුතුයි. එතකොට ඔබ this room should clean එහෙම කියන්න එපා. this room should clean කියන්නේ නෑ අපි. එහෙනම් ඔබ active voice වලින් මෙහෙම කියන්න ඕන. I should clean this room කියන්න ඕන. මම මේ කාමරය පිරිසිදු කළ යුතුයි. I should clean this room කියන්න ඕන ඔබ. එහෙම කියන්නේ නැතුව කර්තෘ කෙනෙක් නැතිව අපි කියනවා මේ කාමරය පිරිසිදු කළ යුතුයි කියලා. කොහොමද කියන්නේ? ඒක passive voice. එතනදී ගන්නේ should be. This room should be cleaned. This room should be cleaned. මේ කාමරය පිරිසිදු කළ යුතුයි.
වැරදිලාවත් ඔබ this room should clean එහෙම කියන්න එපා. වැරදි. Completely wrong. Right? අපි තව උදාහරණයක් ගමු. ඒක කළ යුතුයි. කරන කෙනෙක් ඉන්නවද? කර්තෘ කෙනෙක් ඉන්නවද? පේන තෙක් මානෙක නෑ නේද? ඒක කළ යුතුයි. මේ මම ඒක කළ යුතුයි කියලා කොහොමද කියන්නේ? එතකොට නම් මම කියනවා. අපි ආරම්භ කරන්නේ I ගෙන්. I should do it. I should do it. මම ඒක කළ යුතුයි. මෙතන කර්තෘ කෙනෙක් නෑ. ඒක කළ යුතුයි. It should be done. ඇයි done අපි භාවිත කරේ? මම ඔබට කීවේ should be ට පස්සේ දාන ක්‍රියාපදය past participle විය යුතුමයි. do කරනවා did කළා past participle ස්වරූපය done. do did done. අන්න ඒ නිසායි ඒක කළ යුතුයි කියනකොට it should be done යනුවෙන් භාවිත කළේ. පැහැදිලි නේද? right. අපි තව උදාහරණයක් ගමු මෙහෙම. මේ ක්‍රමය වෙනස් කළ යුතුයි. කර්තෘ කෙනෙක් ඉන්නවද? නෑ නේද? මේ ක්‍රමය වෙනස් කළ යුතුයි. කර්තෘ කෙනෙක් නෑ. අපි දැන් මෙහෙම කිව්වොත් අපි මේ ක්‍රමය වෙනස් කළ යුතුයි. එහෙම කිව්වොත් කර්තෘ කෙනෙක් ඉන්නවනේ. අපි කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? We should change this system. අපි මේ ක්‍රමය වෙනස් කළ යුතුයි. කොහොමද කියන්නේ? We should change this system. මේ ක්‍රමය this system. එතන කර්තෘ කෙනෙක් ඉන්නවා අපි. ඒ නිසා ගත්තේ should. එතන should be ගන්නෙ නැහැ. මේ ක්‍රමය වෙනස් කළ යුතුයි කොහොමද කියන්නේ? කර්තෘ කෙනෙක් නැහැ. passive voice. This system should be changed. This system should be changed. මේ ක්‍රමය වෙනස් කළ යුතුයි. පැහැදිලි කියලා මම විශ්වාස කරනවා. This system should be changed. කොහොමද කියන්නේ මේක? මේ දේශපාලන ක්‍රමය වෙනස් කළ යුතුයි. දැන් ගොඩක් අය කතා කරනවා මේ දවස්වලනේ අනිවාර්යෙන් මේ political system එක නම් වෙනස් වෙන්න ඕන නේද? වෙනස් වෙන්න ඕන. මේ දේශපාලන ක්‍රමය වෙනස් විය යුතුයි. This political system should be changed. This political system should be changed. මේ දේශපාලන ක්‍රමය වෙනස් විය යුතුයි. එතකොට should be භාවිත කරනවා අපේ passive voice වලදී. දැන් message එක එවපු එක්කෙනාට ටික ටික clear වෙනව නේද? ටික ටික clear වෙනව නේද? පැහැදිලිනේ? right. තව අපි should be භාවිත කරනවා මෙන්න මෙහෙම අදහස් කියනකොට. ඔබ මතක තියාගන්න should be ට පස්සේ should ට පස්සේ නෙවෙයි should be ට පස්සේ ඔබට පුළුවන් noun එකක් තියන්න, නාම පදයක් තියන්න පුළුවන්. ඒ වගේම adjective එකක් තියන්න පුළුවන්. නාම විශේෂණ පදයක් තියන්න පුළුවන්. ඒ වගේම should be ට පස්සේ ඔබට පුළුවන් phrase එකක් තියන්න. at the gate, in the class, on the table වැනි phrase එකක් තියන්න පුළුවන්. අපි උදාහරණ කීපයක් හදමු. ඔයා වෛද්‍යවරයෙක් විය යුතුයි. ඔබ වෛද්‍යවරයෙක් විය යුතුයි. කොහොමද කියන්නේ? You should be a doctor. You should a doctor හැම නෙවෙයි. You should be a doctor. A doctor කියන්නේ වෛද්‍යවරයෙක් නාම පදයක්. මං කිව්වේ ඔබට නාම පදයක් ගන්න පුළුවන් කියලා should be ට පස්සේ. දැන් මම මෙහෙම කිව්වොත් ඔබ කරුණාවන්ත විය යුතුයි. කරුණාවන්තයි කියන්නේ අපි ගන්නේ kind කියන adjective එක. You should be kind. ඔබ කරුණාවන්ත විය යුතුයි. කොහොමද කියන්නේ? ඔබ හෙදියක් විය යුතුයි කියලා. You should be a nurse. ඔබ හෙදියක් විය යුතුයි. කොහොමද ඔබ කියන්නේ ඔබ කරුණාවන්ත හෙදියක් විය යුතුයි කියලා? adjective එකක් දාලම නාම පදයේ සමග කියන්නත් පුළුවන්. You should be a kindness. You should be a kindness. ඔබ කරුණාවන්ත හෙදියක් විය යුතුයි. පැහැදිලි නේද? ඔබ ඔරලෝසු කණුව ළඟ සිටිය යුතුයි. ඔරලෝසු කණුව ළඟ at the clock tower. ඔරලෝසු කණුව clock tower, at the clock tower ඔරලෝසු කණුව ළඟ. You should be at the clock tower. ඔබ ඔරලෝසු කණුව ළඟ සිටිය යුතුයි. එතකොට should be ට පස්සේ phrase එකක් ගන්න පුළුවන්. at the clock tower, in the class අන්න ඒ වගේ. right.
මම හොඳ ගායකයෙක් විය යුතුයි. එහෙම නැත්නම් මම ජනප්‍රිය ගායකයෙක් විය යුතුයි. කොහොමද කියන්නේ? I should be a popular singer. I should be a popular singer. මම ජනප්‍රිය ගායකයෙක් විය යුතුයි. මම ජනප්‍රිය විය යුතුයි කියලා කොහොමද කියන්නේ? I should be popular. should be ඊට පස්සේ කෙලින්ම adjective එක. I should be popular. මම ජනප්‍රිය විය යුතුයි. පැහැදිලි නේද? හරිම ලේසි. එතකොට should සහ should be භාවිත කරන ආකාරය මම ඊටාම සරලව කියලා දුන්නා. අපි ඉදිරියේදී auxiliary verbs ඔබ ඉගෙන ගන්නකොට ඊටාම සරලව මේක තවත් ලස්සනට ඔබ පැහැදිලිව ඉගෙන ගනි. should යුතුයි, must කියන්නේ යුතුයමයි කියන්නේ. අපි ඒක ඉදිරියේදී ඉගෙන ගමු. හොඳයි එහෙනම් මේ කරපු ටික හොඳට ඔළුවට වැහෙන්න කියලා මම විශ්වාස කරනවා.